සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නික් මලියා YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ රුපියල් 24කට තියෙන ඩේලි රෙන්ටල් පැක් එකක් ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මේ රුපියල් 24කට තියෙන ඩේලි රෙන්ටල් පැක් එක මොකද්ද කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට මේ පේන්න තියෙන්නේ රුපියල් 24කට තියෙන ඩේලි රෙන්ටල් පැක් එක පිළිබඳ සියලුම විස්තර ටික. ඉතින් මේ පැක් එකේ සම්පූර්ණ මුදල වෙන්නේ රුපියල් 24යි. ඒ වගේම තමා මේක ඇක්ටිවේට් කරගත්තාම ඔයාලට හම්බෙනවා anytime data. ඒ කියන්නේ ඕනම වෙලාවක පාවිච්චි කරන්න පුළුවන් විදිහට anytime data MB 201 ප්‍රමාණයක්. ඒ වගේම තමා night time dataත් හම්බෙනවා ඔයාලට MB 201 data ප්‍රමාණයක්. ඒ වගේම තමා 4G bonus dataත් MB 100ක ප්‍රමාණයක් ඔයාලට හම්බෙනවා. ඉතින් මේකත් එක දවසක පමණයි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මොකද මේක ඩේලි රෙන්ටල් පැක් එකක් නිසා. ඉතින් මේක ඔයාලට ඇක්ටිවේට් කරගන්න පුළුවන් වෙන්නේ My Dialog app එකෙන් විතරයි. රීලෝඩ් එකක් මාර්ගයෙන් ඔයාලට මේක ඇක්ටිවේට් කරගන්න වෙන්නේ නෑ. ඉතින් මේ පැක් එක ගැන මං හිතනවා ඔයාලා දැනන් ඉන්නේ නැතුව ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.